භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ ඒ කාලේ වාසය කළේ සැවැත් නුවර ජේතවනයේ. එක්තරා භික්ෂුන් වහන්සේ නමක් නිවන අවබෝධ කරගන්න ගොඩාක් කල් භාවනා කරමින් මහන්සි වුණත් මාර්ගඵල ලබා ගන්න බැරි වුණ නිසා දුකටපත් වෙලා බණ භාවනා අතහැරලා වාසය කළා. මේ බව දැනගත් භාග්‍යවතුන් වහන්සේ ඒ භික්ෂුවගේ සිත සනසමින් වීර්ය උපදවන්නට අතීත කතාවක් දේශනා කොට වදාලා. පින්වත් භික්ෂුව, මාහට පවා අතීත ජීවිතවලදී රජකම අහිමිවුණ වෙලාවලත් වීරිය අත් නොහැර අධෛර්යමත් නොවී උත්සාහ කරපු හේයින් ආයමත් රජකම දිනාගන්න පුළුවන් වුණා. මහා සීලව ජාතකය. අතීතයේ බර්ණැස් නුවර බ්‍රහ්මදත්ත කියන රජ කෙනෙක් රජකම් කළා. ඒ රාජ්‍ය ඉතාම සමෘද්ධිමත් සාමකාමී රටක්. බර්ණැස් රජතුමාට රටවැසියන් හැමෝම ආදරයෙන් අවංකව සේවය කළා. හැමෝම නිතර රජතුමාට ප්‍රශංසා කළා. මහා සීලව රජතුමා හරීම ධාර්මිකයි කියලා. සීලව රජතුමා රට පුරා මහා දන්සැල් 6ක් පිහිටුවා මහා දන් දුන්නා. රජු සීලය රකින කෙනෙක්, ඉවසීම මෛත්‍රී පිරුණු කාරුණික කෙනෙක්. රජතුමා ජනතාවට සැලකුවේ අම්මා කෙනෙක් තමන්ගේ දරුවන්ව බලා ගන්නවා වගේමයි. රටේ පුංචි දරුවන් පවා ආසා කළේ රජතුමා වගේ ගුණවත් කෙනෙක් වෙන්නයි. රජතුමාගේ කරුණාව නිසා එක්තරා අසත්පුරුෂ ඇමතියෙක් රාජනීතියටත් බය නැති වුණා. ඒ නිසා දවසක් ඔහු හොර රහසේම රජතුමාගේ අන්තఃපුරයට ඇතුල් වුණා. රජතුමාගේ ලස්සන කුමාරිකාවන් දිහා හොරෙන් බලාගෙන හිටියා. මහා සීලව රජතුමා මහා මෝඩයි. මම මොනවා කළත් කීයටවත් මට දඬුවම් කරන්නේ නැහැ. දඬුවමක් දුන්නත් මාව මරන්නේ නැහැ. එහෙව් එකේ මම මොන එකකට බය වෙනවද? ඔහු මහා සීලව රජතුමාගේ කරුණාවෙන් අයුතු ප්‍රයෝජන ගත්තා. එක ලස්සන කුමාරිකාවක් එක්ක ඔහු වරදේ හැසිරුණා. ටික දවසකින් ඇමතියාගේ මේ වැරද්ද හෙළි වුණා. ඇමතිවරු රජතුමාට මේ බව දන්වා සිටියා. දේවයන් වහන්සේ, මේ දුෂ්ට මිනිහා අන්තఃපුරයේ බිසවුන් වහන්සේලා එක්ක වරදේ හැසිරුණා. ස්වාමීනි, ඔහුට සුදුසු මරණ දඬුවමයි. පින්වත, මට ඔහුව මරන්න බෑ. නමුත් ඔහු මේ රාජ්‍යයේ ඉන්න සුදුසු නෑ. ඔහුව රටින් පිටුවහල් කරන්න. එත උදේම නුඹ මේ රට අතහැරලා යන්න ඕන. මේක රාජ නියෝගයක්. උඹලා කොහොමද මට එහෙම දෙයක් කරන්නේ? හොඳයි, අපි බලමුකෝ. මම මේකට පල්ලි ගන්නවාමයි. මේ බරණැසින් මට වැඩක් නෑ. බලාපන්, මං කොසල් රටට ගිහින් කරන දේ ඔය සිංහාසනේ සදාකාලික නෑ. ඒ ඇමතියා තමාගේ බිරිඳත් එක්ක කඳු ගංගා පසු කරමින් කොසල් රට කරා ගමන් කළා. කොසල් රටේ හිටපු ඔහුගේ පරණ යාළුවෙක් ඔහුට උදව් කළා. ඔහු කෝසල මහරජුගේ ඇමතියෙක් නිසා රාජ්‍ය සේවයට මේ ඇමතියාවත් බඳවා ගන්න ඔහු උපකාර කළා. කොසල් රජුට සේවය කරමින් මොහු ටිකෙන් ටික රජතුමාට ගොඩාක් හිතවත් වුණා. නිතර බරණැස ගැන විස්තර කියන්න පටන් ගත්තා. රාජ්‍ය අල්ලගන්නට යුද්ධ කරන්න රජතුමාව පොළඹවන්නට උත්සාහ කළා. දේවයන් වහන්සේ, මහා සීලව රජතුමා කොන්ද පණ නැති කෙනෙක්. අඩුම තරමේ කූඹියෙක්වත් මරන්නේ නැහැ. අපි යුද්ධ කළොත් නම් දිනුම නිකම් අපි යතේ. මේ වගේ අවස්ථාවක් අපිට යරින්න එපා රජතුමනි. බරණැස හරියට මී මැස්සන් නැති මී වදයක් වගේ. රාජපුරුෂය, නුඹ ඔය ඇත්තමද කියන්නේ? පුරසාරන් තොඩනව නෙවෙයි නේද? කූඹියෙක්වත් මරන්න නැත්නම් ඔහු රජෙක්ද තවුසෙක්ද? දේවයන් වහන්සේ, මම මොකට බොරු කියනවද? ඔබ වහන්සේම ගිහින් බලන්න. එබා රාජපුරුෂයනි, මෙන්න මෙයයි විය යුත්තේ. නුඹලා හොරුන් වගේ වෙස්වලාගෙන බර්ණැස් නුවර ගෙවල් වලට පැනලා මංකොල්ල කන්න. ඊට පස්සේ රාජපුරුෂයන්ට නුඹලා අහුවෙන විදිහට කටයුතු කරන්න. සීලව රජතුමාට කියන්න නුඹලා හොරකමට පෙළඹුණේ දුප්පත්කම නිසා කියලා.
මට බලාගන්න ඕනේ මහා සීලව රජු උඹලට මොකක්ද කරන්න කියලා. අපි බලමු ඔහු ඇත්තටම අපේ ඇමතියා කියන විදිය කෙනෙක්ද කියලා. කොසල් රජතුමා සැලසුම් කළ විදිහටම ඒ තරපුරුෂයන් සොරකමේ යෙදුණා. මහා සීලව රජුගේ රාජපුරුෂයන් හොරුන්ව අල්ලාගෙන රජු ළඟට ගියා. ස්වාමීනි මට සමා වෙන්න. මම හොරකම් කළේ දුප්පත්කම නිසා. අපි වැඩි හරියක් ඉන්නේ හාමතේ. අනේ ස්වාමීනි මට පොඩි උන් 10 දෙනෙක් ඉන්නවා. උන්ගේ බඩ වියත රැකලා දෙන්නයි මං හොරකමට පෙළඹුණේ. මට වෙන කරන්න දෙයක් නෑ ස්වාමීනි. ඉතින් දරුවනේ ඇයි ඔබ මට ඇවිත් කිව්වේ නැත්තේ? මට කිව්වනම් මං උදව් කරනවානේ. මින් මත්තට ඔය වගේ වැරදි වැඩ කරන්න එපා. සීලවන්ත වෙන්න. මම ඔබට ධනය දෙන්නම්. ධාර්මික රස්සාවක් කරලා අමුදරුවන්ව පෝෂණය කරන්න. අනේ ස්වාමීනි ඔබ වහන්සේට මම පින් දෙන්නේ කොහමද? අනේ ඔබ වහන්සේට දීර්ඝායුෂ ලැබේවා. දීර්ඝායුෂ ලැබේවා ස්වාමීනි. හොර කණ්ඩායම කොසල් රජතුමා ළඟට ආපසු ඇවිත් මහා සීලව රජතුමාගේ ත්‍යාගශීලී බවත් කාරුණික බවත් උපහාසයට ලක් කරලා කතා කළා. අනේ ස්වාමීනි මහා සීලව රජතුමා මහා කොන්ද පණ නැති මිනිහෙක්. ඔබ වහන්සේ වගේ මහානුභාව සම්පන්න නෑ. ඒක හරියට අහසට පොළොව වගේ. සීලව රජතුමා සටනට එන කෙනෙක් නන් නෙවෙයි. මෝඩෙක් වගේ හැම එකටම සමාව දෙනවා. එහෙනම් දැන් යුද්ධ කරන්න සුදුසු කාලයයි. බොරණස් රාජ්‍ය දැන් අපේ අතේ. සෙන්පති යුද්ධයට ලෑස්ති වෙන්න. සිවුරංග සේනාව ලෑස්ති කරපන්. කොසල් රටේ හමුදාව රජු සමග සටනට පිටත් වුණා. මහා සීලව රජතුමාට ආක්‍රමණය ගැන දැනගන්න ලැබුණත් බයක්වත් ඇති ගැනීමක්වත් තරහක්වත් ඉපදුනේ නැහැ. තමන්ගේ හමුදාව සටනට යන්න හිංසා පීඩා කරන්න මරන්න අනුමත දුන්නේ නැහැ. ඒ වෙනුවට රාජ්‍ය ඕනෑ කෙනෙක් ගනිත්වා කියලා නගරේ දොරටුව ඇරලා කොසල් රජතුමාට රාජ්‍ය පවරා දුන්නා. මහා සීලව රජතුමා මහා බයගුල්ලෙක්. කිසිම සටනක් නැතුව හැම වස්තුවක්ම මට අයිති වුණා. එමත් මෝඩෙක්. මගේ ඇමතිය නම් කියපු කතාව හරියටම හරි. ඒ මිනිහගේ කටේ මසුරන් දාන්න ඕනේ. පුරුෂයනි අමු සෝනේ වලවල් හරලා ඔක්කොම බෙල්ල ගාවට වල්ලපන්. ඉතිරි හරිය රෑ වෙනකොට හිවල්ලු බලා ගනීවි. මෝඩ මිනිස්සු. එදා රාත්‍රී කොසල් රජතුමාත් වෛර බැඳපු ඇමතියත් ජය පැන්වී සතුටු වුණා. සීලව රජතුමා ඇතුළු පිරිස අමුසොහොනේ වැළලුවා. සීලව රජතුමා ඇමතිවරුන්ට කතා කළා. පින්වත්නි කවුරුවත් කෝසල රජතුමාට වෛර කරන්න එපා. ඒ නිසා අපි හැමෝම වෛරය නැති තරහ නැති මෙත් සිත පතුරවමු. අපේ සිත් දූෂිතුවොත් අවාසියත් අපිටමයි. තරහ සිතින් මැරුණොත් අපිට සතර අපායේ උපදින්න සිද්ධ වෙනවා. මධ්‍යම රාත්‍රී මිනිමස්කල් හිවල්ලු සොහොනට ආවා. ඔවුන් දැකපු රාජ ඇමතිවරු එකවරම මහා හඬින් කෑ ගැහුවා. හිවලුන් මේ හඬට බය වෙලා පැනලා ගියා. උන් ටික දුරක් ගිහින් හැරිලා බලද්දි කවුරුවත් නැති බව දැකලා ආයෙමත් පිරිස ගොදුරු කරගන්න දුවගෙන ගියා. එතකොටම නායක හිවලා තමන් දිහාවට එන බව රජතුමා දැක්කා. තමන්ව දැහැගන්න ඉඩ දෙනවා වගේ රජතුමා හිවලාට බෙල්ල දිගු කළා. හිවලා රජුගේ බෙල්ලට ලං වෙද්දී රජු ඌව හක්කෙන් පොළවට තද කළා. ඇතෙක්ගේ බලෙන් හිවලාව අල්ලාගත් වෙලේ නායක හිවලා මරබියෙන් කෑ ගහද්දී ඒ හඬට බය වෙලා හිවල් රැළම වනයට පලා ගියා. හිවලා බයෙන් දඟලමින් බිම පහුරු ගාද්දී පස් පුරුල් වුණා. රජතුමා හිවලා අතහැරලා තමන්ගේ ශක්තිමත් දෑත් හරවමින් වීර්යෙන් වලෙන් පිටට බැලගත්තා. රජතුමා තමාවත් නිදහස් වී තමන්ගේ පිරිසත් බේරගත්තා. ඇමතියන් පිරිවරාගෙන අමුසොහොනේ හිටියා.
සොහොනේ තවත් පැත්තක යක්ෂයන් දෙදෙනෙක් වාසය කළා. ඒ යකුන් දෙන්නා මලමිනියක් බෙදාගන්න බැරුව වාද කරන්න පටන් ගත්තා. එම්බල යක්ෂය මේ මිනි අයිති මටයි. මේ හිස යොමු වෙලා තියෙන්නේ මගේ පැත්තටයි. ඒ නිසා මිනිය මගේ. ඒ යක්ෂය මේ මිනිය පය ගහලා තියෙන මගේ කොටසේ. ඒ නිසා මිනිය මගේ. මේක අපි දෙන්නට බේරුමක් කරගන්න බෑ. අපි මේක නෝනත් එක්ක අහලා විසඳගමු. මහා සීලව රජු ධාර්මිකයි. ප්‍රඥාවන්තයි. දැන් රජතුමා ඉන්නේ මේ සොනේ අනිත් පැත්තේ. අපි රජතුමාට කියමු. පින්වත් යක්ෂයනි, මම ඔබේ ප්‍රශ්නය විසඳලා දෙන්න. හැබැයි ඊට කලින් එක්කෙනෙක් ගිහිල්ලා මගේ සිරියහන් ගබඩාවේ තියෙන මගේ මගුල් කඩුව අරන් එන්න ඕන. එක යක්ෂයෙක් මාලිගාවට ගිහින් මගුල් කඩුව අරන් ආවා. මහා සීලව රජතුමා මලමිනිය දෙපළු කරලා යක්ෂයන් දෙන්නට බෙදුවා. වාද විවාද අතහැරලා යකුන් සතුටින් මිනි මස් කාලා බඩ පුරව ගත්තා. මහරජතුමනි, ඔබතුමා අපිට ගොඩක් උදව් කළා. ඔබට අපේ මොනවද වෙන්න ඕන? යක්ෂයනි, මාව කොසල් රජුගේ සිරියහන් ගබඩාවෙන් තියන්න. මගේ පිරිස ගෙවල් වලට ඇරලවන්න. යක්ෂයන් දෙන්න මහා සීලව රජතුමාව කොසල් රජුගේ සිරියන් ගබඩාවට ගෙනිච්චා. අනිත් ඇමතිවරු ගෙවල් වලට ඇරළුවා. මහා සීලව රජතුමා නිදාගෙන හිටපු කොසල් රජතුමාගේ ශරීරයේ මතට කඩුව දැම්මා. කොසල් රජු හොඳටම බයට පත් වෙලා නැගිට්ටා. මහා සීලව ඔබ මෙතන ඔබ කොහොමද මෙතනට ආවේ? ඔබ කොහොමද ජීවතුන් අතර ඉන්නේ තවමත්? මට මේ කිසිවක් අදාගන්න බෑ. මහා සීලව රජතුමා සොහොනේ සිදුවුන හැම දෙයක්ම කෝසල රජතුමාට හෙළිදරව් කළා. ඒක අහපු කොසල් රජතුමාට ගොඩාක් දුක හිතුණා. මොකද ඔහුට බැරි වුණා රළු දරුණු ගති තියෙන යකුන් පවා අඳුනගත්ත සීලව රජතුමාගේ ගුණ තේරුම් ගන්න. ඒ ගැන ඔහු ගොඩාක් ලැජ්ජා වුණා. පින්වත් මහා සීලව රජතුමනි, මම ඔබට දෙවුරා පොරොන්දු වෙනවා. මින්පසු කිසි දවසක මම ඔබට ද්‍රෝහි වෙන්නේ නැහැ. අද ඉඳලා මේ රාජ්‍ය ආයිත් ඔබතුමාගේ රාජ්‍ය බවට පත් කරනවා. මින් පස්සේ මේ රාජ්‍ය ආරක්ෂාව ගැන මම සියලු දේ බලා ගන්නම්. ඔබතුමා ඒ ගැන කරදර වෙන්න කිසිදු උවමනාවක් නැහැ. ඔබතුමා සුවසේ රාජ්‍ය පාලනය කරන්න. අර කේලාම් කියපු ඇමතියාට කොසල් රජු දඬුවම් කළා. මහා සීලව රජතුමා රටේ ජනතාව ඇමතුවා. පින්වත්නි, මම උත්සාහය අත්හැරියා නම් හැම සම්පතක්ම අහිමි වෙනවා. ඒ නිසා උත්සාහය නම් අතහරින්න එපා. බුදුරජාණන් වහන්සේ මහා සීලව ජාතකයේ දේශනා කළාම අර වීර්යත්තල භික්ෂුවගේ හිතට වීර්යය ඇති වුණා. චතුරාර්ය සත්‍ය ශ්‍රවණය කරලා ඒ මොහොතේම අරහත් බවට පත් වුණා. එකල දුෂ්ට ඇමතියා වෙලා ඉපදුනේ දේවදත්ත. සීලව රජුගේ පිරිවර වුණේ බුදු පිරිස. මහා සීලව රජතුමා වුණේ ගෞතම බුදුරජාණන් වහන්සේ.